ෆැමිලි ටීචින්ස් අපි හමු වෙන හුඟ දවසකින්. මගේ වීඩියෝ සේරම එඩිට් කරලා දුන්නේ මගේ පුතා. ඒත් දැන් එයාට වෙලාවක් නැහැ. ඒ නිසා මම හිතුවා වීඩියෝ එඩිට් කරන්න ඉගෙන ගන්න. ඉතින් මේ වීඩියෝ එකේ වැරදි අඩුපාඩු තියෙන්න පුළුවන්. එහෙම යම්කිසි අඩුපාඩුවක් තිබුණොත් කරුණාකරලා මට කමෙන්ට් කරන්න. මුලින්ම මම ලේසි රෙසිපියක් තෝරගත්තා. පාරේ වඩේ නැත්නම් පාන් පිටි වඩේ. පළවෙනියටම පාන් පිටි කෝප්පයකට ලුණු තේ හැඳි කාලක්, ඊස් තේ හැඳි එකක්, අඹරගත්ත සුදු ලුණු, මේ සියල්ලම එකට මික්ස් කරලා මද රස්නේ වතුරෙන් අනා ගන්න. මේක අතේ ඇලෙන ඩෝ එකක්. තරුණ දරුවෝ හරි කැමති පාරේ වැඩි කන්න. ඉතින් පැය භාගයකට වැඩිය තියන්න ඕනේ පිපෙන්න. මේ වගේ හොඳින් වහලා තියන්න. මේ දෙවෙනි ක්‍රමය. මගේ දරුවන්ටත් ඉඳලා හිටලා මේ වගේ වඩේ හදලා දෙනවා. කලින් වගේමයි පෝෂණය වැඩි කරගන්න ඔයා කැමති පලා වර්ගයක් මේ මිශ්‍රණයට එකතු කරගන්න. අමතක කරන්න එපා මද රස්නේ වතුරෙන් අනා ගන්න. හොඳින් වහලා තියන්න පිපෙන්න. මේ තුන්වෙනි ක්‍රමය. කටට සැරට කන්න කැමති අයට වැඩිපුර අමු මිරිස්, කෑලි මිරිස් ටිකක් දාලා අනා ගන්න. තව කෑලි මිරිස් ටිකක් දාගත්තොත් හොඳයි වගේ. හොඳින් වහලා පැයක් වගේ පිපෙන්න තියන්න. දැන් හොඳට පිටි මිශ්‍රණය පිපිලා. මේ බලන්න ලස්සනට පිපිලා එන හැටි. රන්වන් පාටට එතකොට බාගන්න. මේ ලුණු මිරිස හදන්නේ කෑලි මිරිස්, ලුණු එකතු කරලා බ්ලෙන්ඩර් කරගන්න. ඉන්පස්සේ දෙහි බිඳු ටිකක් එකතු කරගන්න. අද මගේ දුව ක්ලාස් යන්න. එයාට ඉන්ටර්වල් එකට කන්න වඩේ 2-3ක් දාලා දුන්නාම හරි. අපි මේ දුවව ක්ලාස් එකට ඇරලවන්න යන ගමන් දැන් අපි බස්නාහිර පළාතෙන් වයඹ පළාතට ඇතුළු වෙන්න යන්නේ. මේ මාඔය පළාත් දෙකම සම්බන්ධ වෙලා තියෙන්නේ මේ පාලමෙන්. අද වතුර ටිකක් අඩුයි වගේ ඔයේ.
ගෙදර ආපු ගමන් ඉතිරි වඩේ බදින්න පටන් ගත්තා. සේරම වඩේ මේ වගේ බැදගන්න. ඉතින් කියන්නකො කොහොමද මගේ එඩිටිං? මතකනේ අඩුපාඩු තිබුණොත් කරුණා කරලා කමෙන්ට් කරන්න. දැන් කහට කෝප්පයක් එක්ක රස බලමු නේද?